ආයිබෝවන් හැමෝටම ඉතින් ඔන්න අදත් මම ලස්සන තැනකට ආවා. ලස්සන තැනක ඉඳලා තමයි මගේ මේ අද පැසිව් වොයිස් පාඩම මගේ යාළුවන්ට, මගේ වැඩිහිටියන්ට, මගේ හැම දරුවෙක්ටම ඉදිරිපත් කරන්න කියලා හිතුවේ. ඉතින් මම හිතනවා දැන් මේ දවස් ටිකේම කරපු පැසිව් වොයිස් පාඩම් හැම එකක්ම හොඳටම ඔලුවට දාගන්න ඇති. ඒවා හොඳට ප්‍රැක්ටිස් කරනවා. ප්‍රැක්ටිස් කළා තමගේ යාළුවොත් එක්ක වෙන්න පුළුවන්, පවුලේ කට්ටියත් එක්ක, වෙන කට්ටියක් එක්ක මේවා පාවිච්චි කරනවා කියලා මම හිතනවා. හැමදාම කියනා වගේ මේක ප්‍රැක්ටිස් නොකර හරියන්නේ නැහැ. නිකන් ඔහේ මේ වාක්‍ය ටික බැලුවා, පොතක ලියාගත්තා, ඒ ටික කටපාඩම් කළා. නිකන් හිටියට හරියන්නේ නැහැ. මොකද කරන්න ඕනේ? මේවා පුළුවන් තරම් කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. හොඳට කට ඕපන් කරන්න. වැරදි බ්‍රෝකන් විදියට මේවා ප්‍රැක්ටිස් කරන්න. එතකොට හොඳටම මේව ඔලුවට දාගන්න පුළුවන්. තේරුණාද? ඉතින් දැන් මේ දවස් ටිකේම ඉතින් සතියකට එක පාඩම ගානේ මම ගොඩාක් පාඩම් ගෙනල්ලා දීලා තියෙනවා. ඉතින් තව ටික දවසක් මේ පැසිව් වොයිස් පාඩම් මාලාව කරමු. ඊට පස්සේ මම අලුත් පාඩම් මාලාවක් දෙන්න යනවා මගේ යාළුවන්ට. ඉතින් මේ පැසිව් වොයිස් පාඩම හැමෝටම වැදගත්. මේක මේ පොඩි දරුවන්ට, වැඩිහිටියන්ට එහෙම කියලා වෙනසක් නැහැ. කාට වුණත් මේක ගොඩාක් වැදගත් පාඩමක්. ඉතින් මම හිතනවා මම කියන දේවල් හොඳට ඇහෙනවා ඇති කියලා. මොකද හැමතැනම අද ගොඩක් හුළඟ. හරි. ඉතින් හොඳට මේ ටික අවධානයෙන් අහන් ඉන්න. මේවා පිළිවෙලට ලියා ගන්න. පිළිවෙලට ලියාගෙන මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න. තේරුණාද? එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් පැසිව් වොයිස් වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද පළවෙනි වාක්‍ය කියලා. පළවෙනි වාක්‍ය විදිහට තියෙන කෙකටියාපුර ප්‍රදේශයට ආසන්න කැලණි ගඟේ තිබී තරුණයෙකුගේ මල සිරුරක් සොයාගෙන තියෙනවා. ඉතින් පළවෙනි වාක්‍ය ටිකක් අමුතු වාක්‍යයක්. සාමාන්‍යයෙන් අපි අහන්න කැමති නෑ මේ මල සිරුරු මරණ අනතුරු ඒ වගේ දේවල් අහන්න කැමති නෑ. නමුත් මේකෙන් යම් කිසි දෙයක් මගේ යාළුවන්ට, වැඩිහිටියන්ට, දරුවන්ට උගන්වන්න ඕන හින්දා තමයි, ඒ හේතුව හින්දා තමයි මම මේ වගේ වාක්‍ය පාවිච්චි කරන්නේ, අලුත් වචන පාවිච්චි කරන්නේ. බලමු මේක කොහොමද කියන්නේ කියලා. a body කියන්නේ සිරුරක් කියන එක, මල සිරුරක් කියන අදහස. a body of a youth, තරුණයෙක්ගේ, එක තරුණයෙක්ගේ මල සිරුරක්. a body of a youth has been found. මේ found එකට මම තව වචනයක් කියලා දීලා තියෙනවා මීට කලින් පාඩමක. මොකද්ද? discover කියන එක. has been discovered, සොයාගෙන තියෙනවා, discover කරගෙන තියෙනවා. has been found, ඔය විදිහට කියන්න පුළුවන්. a body of a youth has been, මෙතන තියෙන්නේ found කියන එක. ඕන නම් මෙතන discovered කියන එක දාන්නත් පුළුවන්. discover එකේ past participle එක use කරනවා. discovered. දැන් මෙතන මේ find කියන එක, find එකේ past participle එක මොකද්ද? found, found. අන්න එක තමයි මෙතන පාවිච්චි කරලා තියෙන්නේ. a body of a youth has been found, හොයාගෙන තියනවලු මල සිරුරක්. කාගේද? තරුණයෙක්ගේ. a youth. a body of a youth has been found කොහෙද? in the Kalani river. කියන්නේ කැලණි ගඟේ. in the Kalani river කොහෙද? කෙකටියාපුර ප්‍රදේශයට ආසන්න කැලණි ගඟේ. in the Kalani river near the කෙකටියාපුර area. in the Kalani river near the කෙකටියාපුර area. අන්න එහෙමයි තියෙන්නේ මේ area, ප්‍රදේශය. මේ මල සිරුරක්, තරුණයෙක්ගේ මල සිරුරක්. කොහොමද කියන්නේ? a body of a youth, හොයාගෙන තියෙනවා. has been found නැත්නම් has been discovered, ඔය දෙකම දාන්න පුළුවන්. right? මෙතන මේ has been නැතුව will be discovered එහෙම දාන්න පුළුවන්. සොයාගනීවි, සොයාගත්තා කියලා කොහොමද කියන්නේ? තරුණයෙකුගේ මල සිරුරක් සොයාගත්තා. a body of a youth was discovered නැත්නම් was found. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. a body of a youth has been found in the Kalani river near the කෙකටියාපුර area. මේක will be දැම්මොත් a body of a youth will be discovered, හොයාගනීවි. අන්න එහෙම දාන්න පුළුවන්. මේකේ was එක දැම්මොත් හොයාගත්තා කියලා තිබ්බොත් කොහොමද කියන්න ඕනේ? a body of a youth was discovered නැත්නම් was found, හොයාගත්තා. තරුණයෙක්ගේ මල සිරුරක් සොයාගත්තා. was discovered නැත්නම් was found. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති, ඒ වගේම මේකෙන් හදන්න පුළුවන් අනිත් වාක්‍යයක් තේරෙන්නේ නැති. බලමු එහෙනම් දෙවනි වාක්‍ය මොකද්ද කියලා. දෙවනි වාක්‍ය විදිහට තියෙන්නේ ඔහුගේ නෑදෑයෝ විසින් පැමිණිල්ලක් ඉදිරිපත් කරලා තියෙනවා. ඉදිරිපත් කරා නෙමෙයි, ඉදිරිපත් කළා තියෙනවා. ඉතින් ඕකේ වෙනස මුලින්ම දැනගන්න ඕනේ. දැන් මම හිතනවා මගේ මේ යාළුවෝ, වැඩිහිටියෝ, දරුවෝ හැමෝටම තේරෙනවා ඇති මේ ඉදිරිපත් කළා තියෙනවා කියන එකයි ඉදිරිපත් කරා කියන එකේ වෙනස. right? ළඟ සමානකමක් තියෙනවා. නමුත් ඒක කියන්නේ දෙවිදිහකට. ඒ කියන්නේ ක්‍රම දෙකකට කියන්නේ. ඉදිරිපත් කරාවි, ඒක කියන්නේ තව විදිහකට. කරාවි, දෙයක් කරාවි. will be කියන එක දාන්න ඕනේ. ඉදිරිපත් කරා, was එක හරි, were එක හරි. right? ඉදිරිපත් කළා තියෙනවා, has been එක හරි, have been එක හරි. ඒකට අදාළ දේ දාන්න ඕනේ. බලමු කොහොමද කියන්නේ කියලා. ඔහුගේ නෑදෑයෝ විසින් මේක බලන්න කරපු කෙනා ඉන්නවද? ඔව්, කරපු කෙනා ඉන්නවා. කවුද කළා තියෙන්නේ?
ඔහුගේ නෑදෑයෝ විසින් කියන එක. මේ විසින් කියන එක දැම්මොත් ලස්සනට දාන්න පුළුවන් අපිට මේ වචනයක් දාලා. මොකක්ද ඒ වචනේ? by their relatives. by their relatives. ඒ කියන්නේ ඔවුන්ගේ නෑදෑයෝ විසින් by their relatives. මේක අපිට වාක්‍යයේ අන්තිමට සම්බන්ධ කරන්න පුළුවන්, join කරන්න පුළුවන්. තේරුණාද? connect කරන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද කියන්නේ කියලා. පැමිණිල්ලක් a complaint. අන්න එහෙම කියන්නේ a complaint. පැමිණිල්ලක් a complaint has been lodged. lodge කරනවා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ පැමිණිල්ලක් එකක් කියන්නේ දානවා කියන එක. right? අන්න ඒකට මේ lodge කියන එක ගන්න පුළුවන්. ඒකේ past participle එක තමයි lodged. ed එන්න ඕනේ. a complaint has been lodged. complaint එකක් දාලා තියෙනවා. ඉතින් ඒකේ තේරුම තමයි මේ ඉදිරිපත් කරනවා කියන එක. පැමිණිල්ලක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ කියන්නේ පැමිණිල්ලක් දාලා තියෙනවා කියන අදහස. සරල මේ lodge කියන්නේ අර දානවා ඉදිරිපත් කරනවා. අන්න ඒ වගේ අදහසක්. පැමිණිල්ලක් වගේ එකක් නම් දානවා. හරි? lodge කියන එක. a complaint පැමිණිල්ලක් a complaint has been lodged. පැමිණිල්ලක් දාලා තියෙනවා. has been lodged. හරි නිකන් හිතන්නකො පැමිණිල්ලක් දාවි. ඉදිරිපත් කරાવી කොහොමද කියන්නේ? a complaint will be lodged. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. a complaint will be lodged. හරි පැමිණිල්ලක් දැම්මා. කොහොමද කියන්නේ? a complaint was lodged. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. relations ලා කියන්නත් පුළුවන්. right? relatives. a complaint has been lodged by his relatives. will be lodged by his relatives. was lodged by his relatives. ඔහොම කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ ක්‍රම ටිකට මගේ යාළුවන්ට දැන් මේ වාක්‍ය කියන්න පුළුවන් ඇති. අලුත් දේවල් නිර්මාණය කරන්න පුළුවන් වෙනම ඇති කියන එක, අලුත් වාක්‍ය හදන්න පුළුවන් වෙනම කියන එකත් මම විශ්වාස කරනවා. මේ ක්‍රම ටිකටම ඉගෙන ගත්තොත් නැතුව මේ කියලා දෙන වාක්‍ය විතරක් ඉගෙන ගත්ත කියලා කිසිම වැඩක් නැහැ. තේරුණාද? බලමු එහෙනම් ඉක්මනට තුන්වෙනි වාක්‍ය මොකද්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදියට තියෙන්නේ ශ්‍රී ලංකාවේ ජර්මානු තානාපතිවරයා සහ ශ්‍රී ලංකා නාවික හමුදාව විසින් ඔවුන්ව ඉතා උණුසුම් ලෙස පිළිගත්තා. හරිද? මේ තානාපතිට මොකද්ද කියන්නේ මම මීට කලින් මගේ කලින් පාඩම් මාලාවක මේ වචනේ උගන්වලා තියෙනවා. බලමු කොහොමද කියන්නේ කියලා. they were warmly welcomed. ඒ කියන්නේ ඔවුන්ව ඉතා උණුසුමින් පිළිගත්ත කියන එක. they were warmly welcomed. ඔවුන්ව උණුසුමින් පිළිගත්තා. they were warmly welcomed. they were warmly welcomed කවුරු විසින්ද? ශ්‍රී ලංකාවේ ජර්මානු තානාපතිවරයා විසින්. right? by the German ambassador. by the German ambassador. අන්නක ඉගෙන ගන්න ambassador. right? by the German ambassador to Sri Lanka. ඒ කියන්නේ ලංකාවේ ජර්මානු තානාපතිවරයා කියන එක. by the German ambassador to Sri Lanka. අන්න ලංකාවේ ඉන්න කෙනා මේ ලංකාවේ ජර්මානු තානාපතිවරයා කියන එක. by the German ambassador to Sri Lanka. තව කවුද? and Sri Lanka Navy. කියන්නේ ලංකාවේ නේවි එක විසින් කියන එක. ලංකාවේ නේවි එක විසිනුයි ශ්‍රී ලංකාවේ ජර්මානු තානාපතිවරයා විසිනුයි ඔවුන්ව ඉතා උණුසුම්ව පිළිගත්ත කියන එක. they were warmly welcomed. ඒ කියන්නේ ඔවුන්ව ඉතා උණුසුම් ලෙස පිළිගත්තා කියන අදහස. ඉතින් ඊළඟට බලමු ඔවුන්ව උණුසුම්ව පිළිගනීවි. කොහොමද කියන්නේ? they will be warmly welcomed. they will be warmly welcomed by Sri Lanka Navy. ශ්‍රී ලංකාවේ නේවි එක විසින් ඔවුන්ව ඉතාමත් උණුසුම්ව පිළිගනීවි. will be warmly welcomed. අන්න එහෙම දාන්න පුළුවන්. පිළිගත්තා. දැන් මේ තියෙන්නේ they was නෙමෙයි they were. අන්න එකයි දාන්න ඕනේ. they were warmly welcomed. ඊට පස්සේ අපි බලමු ඔවුන්ව පිළි අරන් තියනවා ඉතාමත් උණුසුම්ව. කොහොමද කියන්නේ? තියනවා. they has been නෑ. they එකත් එක දාන්න ඕනේ have කියන එක. they have been warmly welcomed. by කියලා දාලා ඊටු ටික දාන්න කවුරු විසින්ද කියන එක. ඉතින් මම හිතනවා මේකත් හොඳටම තේරෙන්නේ නැති මේක ඉගෙන ගන්න තිබ්බ වචන තමයි මේ ambassador කියන එක. ඒ වගේම මේ welcome කියන එක මීට කලින් ඕන තරම් මගේ යාළුවෝ, මගේ දරුවෝ, මගේ වැඩිහිටියෝ මේ වචනේ අහලා ඇති. right? welcome කරනවා කියන්නේ පිළිගන්නවා කියන එක. they were warmly welcomed by the German ambassador to Sri Lanka and Sri Lanka Navy. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මේ පාඩමෙන් ඉගෙන ගන්න තියෙන්නේ. තේරුණාද? මම හිතනවා මේ ටික හොඳට ඉගෙන ගත්තොත් මේ අද කියලා දුන වාක්‍ය තුන මීට කලින් කියලා දුන හැම වාක්‍යයක්ම හොඳට ඔලුවට දාගත්තා නම් මේක නිකන් ඔලුවට යන්නේ නැහැ. මොකද කරන්න ඕනේ? කට්ට ඇරලා ප්‍රැක්ටිස් කරලා සද්දේ දාලා කට්ටියත් එක්ක මේක පාවිච්චි කරොත් තමයි මේක හොඳටම ඔලුවට දාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙම දාගත්තොත් හරියට මේවා පාවිච්චි කරලා අපිට ලස්සන්ට කාත් එක්ක වුණත් වැඩකාරයෙක් වගේ සුද්දෙක් වගේ හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් ওই දේවල් හොඳටම ප්‍රැක්ටිස් කරන්න, දන්න කෙනෙක්ට කියලා දෙන්න. තමන් ආසයි නම් ලොකු පිනක් කරගන්න මොකද කරන්න ඕනේ? මෙන්න මේ දේවල්, දන්න දේවල් තව කෙනෙක්ට කියලා දෙන්න. ඒක ලොකුම ලොකු පිනක්. අන්න ඒ විදිහට ලොකු පින් රැස් කරගන්නත් පුළුවන්. සමහර කට්ටිය හිතනවා, ගොඩක් කට්ටිය හිතනවා මේ සල්ලි තිබ්බොත් සල්ලි වීදම් කරලා දානයක් දීලා මේ වගේ දුන්නොත් තමයි අපිට පිනක් කරගන්න පුළුවන් කියලා. ඒවත් පින් තමයි.
නමුත් තම මේ දන්න දෙයක්, ඉගෙන ගත්ත දෙයක්, හරියට ඉගෙන ගත්ත දෙයක් තව කෙනෙක්ට ඒ දැනුම දුන්නොත් ඒක සල්ලි වලින් කරන්න බැරි ලොකුම ලොකු පිනක්. සල්ලි තිබ්බත් ඒ සල්ලි පාවිච්චි කරලා කරන්න බැරි දෙයක් ඒක. ඉතින් ඒව ලොකුම ලොකු පින්. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න හැම දෙයක්ම හොඳට මොළුවට යන්නේ නැති කියලා. ඉක්මනින් ලබන සතියේ හම්බ වෙමු. හැබැයි ලබන සතියේ හම්බ වෙනකන් මගේ හැම දරුවෙක්ම, මගේ හැම වැඩිහිටියෙක්ම, මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ. හැමෝටම ආයිබෝවන්.